ආයුබෝවන් යාළුවනේ. ඩේ රෙසිපි YouTube channel එකට ඔබ සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අපි අද ඔයගලන්ට ගෙනාවා පෝෂ්‍යදායී වට්ටක්ක කරිය. එහෙනම් බලමු මේ වට්ටක්ක කරිය කොහොමද හදන්නේ කියලා. මේ වෙනතෙක් අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා අනිවාර්යයෙන්ම bell icon එකත් click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. අපි එහෙනම් බලමු වට්ටක්ක කරිය හදාගන්න අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. කැබලි කරගත්ත වට්ටක්ක, උළුහල්, ලුණු, සූදුරු, ගම්මිරිස්, මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, අබ කුඩු, ලුණු, තලාගත්ත සුදු ලුණු, අවු මිරිස්, කුරුදු, කරපිංචා, රම්පේ.